මේ උත්සව සමයේ ඔයාට අපේ දරස් ස්ට්‍රෝ එකකින් LSC ස්ට්‍රෝ එකේ කියන අපේ දරස් ස්ට්‍රෝ එකකින් සුපිරි වාසියක් සමග මිලදී ගන්න පුළුවන් භාණ්ඩ රාශියක් අපි අලුතෙන් දාලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට Bluetooth earphone එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ ears දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි Samsung සහ Huawei යන මොඩල් දෙකෙන් charging කැට තියෙනවා. ඒ වගේම Dell එකේ mouse තියෙනවා. ඒ වගේම තමයි single side Bluetooth handfree තියෙනවා. ඊට පස්සේ AKG handfree එකක් තියෙනවා. ඒ වගේම තමයි normal quality එකකින් වාට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි සුපිරි qualities මේකේ තියෙනවා මේ earphone එකේ. ඒ වගේම තමයි ඔයාගේ මේ ගන්න මුදලට සාධාරණ මුදලට වටිනාකමට ඒ වගේම හොඳ bass තියෙන හොඳ සුපිරි හොඳ quality එකකින් යුතු headphone එකක් තමයි මෙන්න මේකත්. ඉතින් ඊට අමතරව මේ වගේ පොඩි cables තියෙනවා. ඊට පස්සේ හොඳ cable එකක් තියෙනවා ඔයාගේ phone එක charge කරගන්න වගේ. ඉතින් මේ වගේ item කීපයක් අපේ දරස් ස්ටෝර් එකේ තියෙනවා. ඉතින් තව දවස් කිහිපයකට ඒ කියන්නේ තව දවස් 8කට වගේ ඔයාට අපි මෙන්න මේ item එකෙන් free දෙනවා තව earphone එකක් එක්ක. ඉතින් මම ඒක ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ item එක රුපියල් 530ක් වගේ වෙන්නේ. ඒ කියන්නේ 30 මේ මාසේ අවසාන වෙනකොට මේ මාසේ අවසානයේ ප්‍රොමෝෂන් එකක් මේක 530ක් වෙනවා. එතකොට මේකට free gift voucher එකක් විදියට free gift item එකක් විදියට ඔයාලට මෙන්න මේ stereo earphone high quality headphone එක අපි free දෙනවා. කිසිම මුදලක් අය කරන්නේ නැතුව මේක free දෙනවා. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මෙන්න මේ item එක තමයි අපි free දෙන්නේ. මෙන්න මේ හොඳ quality එකකින් තියෙනවා. ඉතින් මේක ඔයා අරන් වෙනස වටහා ගන්න අනිවාර්යෙන්ම. ඉතින් තවත් දෙයක් කියනවා නම් යාළුවනේ ඔයාට මේ item එකක් ගත්තාම ඔයාට දවස් 7ක් ඇතුළත මේ item එක return කිරීමේ හැකියාවක් තියෙනවා. මොකක් හරි damage එකක් එහෙම නැත්නම් වැඩ කරන්නේ නැත්නම් ඒ වගේ මොකක් හරි දෙයක් වෙලා තියෙනවා නම් අනිවාර්යෙන්ම ඔයාට දවස් 7ක් ඇතුළත return කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාට cash on delivery සහ card payment විදිහට මේකට payment කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපි බැලුවොත් අපේ profile එක ඇවිල්ලා ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම join වෙලා තියෙනවා 1 year වගේ කාලයක් ඇතුළත මම join වෙලා තියෙනවා. ඉතින් 92ක positive seller rating එකක් එක්ක තමයි මම මේ product වලට විකුණන්නේ. ඉතින් කිසි දෙයකට බය වෙන්න එපා. අවශ්‍යතාවයක් වුණොත් chat කරන්න. ඒ වගේම තමයි ඔයාට දරස් එක හරහා නැත්තම් ඔයාට මාත් එක්ක chat කිරීමට අවශ්‍ය නම් අපේ අනිකුත් social media තියෙනවා. ඒවා හරහා අපිත් එක්ක සම්බන්ධ වෙන්න කැමති නම් සම්බන්ධ වෙන්න. ඉතින් දරස් එකෙන් තමයි මම සියලුම deliveries කරන්නේ. ඉතින් වෙන පිට option එකකින් කරන්නේ නැහැ. ඒ නිසා ඔයා order එක දානකොට අනිවාර්යයෙන්ම දරස් එකට දාන්න. ඉතින් මේ අනිවාර්යයෙන්ම return කිරීමේ හැකියාවක් තියෙන නිසා ඔයා කිසි දෙයකට බය නැතුව මේකේ order එක දාන්න. ඉතින් යාළුවනේ LSC Hashabo YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් ඒකත් subscribe කරලා LSC Stro LK කියන අපේ දරස් page එක අනිවාර්යයෙන්ම follow කරලා අපිත් එක්ක දිගටම ඇඳලා ඉන්න. මොනවා හරි issue එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපිට message එකක් දාන්න. ඕන වෙලාවක ඔයාලට සහයෝගයක් දෙන්න LSC Hashabo YouTube channel එකේ අපි සැදී පැහැදී ඉන්නවා. ඔයාලට එහෙනම් සුබ දවසක්.